Bro, what's up? තවත් අලුත් වීඩියෝ එකකින් ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද මම අරන් ඇවිල්ලා තියෙන ගේම් එක, මේක මං තව එපිසෝඩ් අරන් එනවා. ඉතින් නම කියන්නම්. ඉන්දියන් GTA එකෙන් කැමති අය ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් සුපිරි ගේම් එක. කියන්නේ සාමාන්‍ය GTA ම තමයි, වුණාට GTA තරම් ගොඩක් දේවල් කරන්න බෑ ඉතින්. ඒක වෙන කතාවක්. අද වීඩියෝ එකෙන් අරන් එන්නේ මචං මොකක්ද දන්නවද? අද වීඩියෝ එකෙන් මචං අරන් එන්නේ මගේ ගරාජ් එකේ කාර් ටිකක් තියෙනවා මචං. හරිද? මට ඒ කාර් සෙට් එක සෙට් නෑ. කාර් සෙට් ඒ වුණාට මං අද වෙන කාර් එකක් අරගන්නවා. අරගෙන මචං මොඩිෆයි කරනවා ඈ. මොඩිෆයි කරනවා කියන්නේ ආයි සුපිරියටම මොඩිෆයි කරනවා. එහා පැත්තෙන් යන්න. මං යාළුවත් එක්ක යන්නේ නෑ මචං. යාළුවත් එක්කත් ගිය හැකි. යාළුවත් එක්ක වීඩියෝ එකක් ඕන නම් කමෙන්ට් කරන්න ඉතින් ලොකු දේවල් බෑ. ඕක නිකන් පොලිසිය අවුස්ස ගන්න ආතල් වීඩියෝ එකක් අරන් එන්නම්. නෑ චුට්ටක් අර අපැහැදිලි තත්ත්වයට ගණන් ගන්න එපා. මේ ෆෝන් එක මේ දවස් ටිකේ පිස්සු නටනවා. හදාගන්න ඕනේ, වීඩියෝ දාන්නත් නැතු වෙන්න බෑනේ ඉතින්. මේකේ මොබයිල් ගහන්නත් පුළුවන්, PC ගහන්න නම් කොහොමද දන්නේ නෑ. කොහොම හරි මොබයිල් ගහන්න නම් පුළුවන්. මචං උඹලා ලොකේෂන් දාලා වෙන්නේ නෑනේ. මෙන්න මෙතන ගෙදර ඉඳලා කා එක්ක ඉස්සරහා කොටසක ලොකේෂන් එකක් තියෙනවා. අන්න ඒ ලොකේෂන් එකට ආවා නම් සුපිරි. අම්මට ගුඩු. හරිද මචං? මම ඉස්සෙල්ලා මෙතෙන්ට ආවානේ. ඉස්සෙල්ලා මෙතෙන්ට ආපුවාම මං චෙක් කරලා බලන්න ආපුවාම මගේ බයික් එක මං මෙතන දාලා ගියා. හරිද? බයික් එක නෑ. කමක් නෑ ඔන්න. අද මං කාර් එකක් තිබ්බා. ඒ කාර් එක නෙමෙයි ගන්නෙ. මං ගාව තියෙන වෙන කාර් එකක් ගන්නෙ. මොකක්ද දන්නවද ගන්නෙ? මෙන්න මේක. අන්න පිටිපස්සේ මෙන්න මේක ගන්න. ඉතින් මේක අපි අරන් කෙලින්ම යන්. මේකේ මචං මේ අපිට මේ තියෙන ඊතලේ තැනින් ගිහිල්ලා තමයි අපේ කාර් එක ගන්න තියෙන්නේ. අරන් කෙලින්ම අපි මොඩිෆයි කරන ගරාජ් එකට යන්. මා ගරාජ් එකට යන්න කලින් කියන්න ඕනේ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. ඉතින් තව වීඩියෝ නම් මං දාපු වෙලේම ඔයගොල්ලන්ට එන්න ඕන නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ටක් කරලා. මගේ ඩ්‍රයිවිං සෙට් නැත්තම් කමක් ගන්න එපා. මගේ ඩ්‍රයිවිං එච්චර හරි නෑ. දාලා ඉතින් යන්න තියෙන ඔතන කාර් ටික තියෙද්දෙන් ඊළඟ සැරේ මතුවෙද්දි කාර් ටික ගෙදර. දැන් යාළුවනේ මම ඔයගොල්ලන්ට ලොකේෂන් දාන්නේ ගරාජ් එකට මචං. ගරාජ් එක, ගරාජ් කියන්නේ ගරාජ් එකට යන්න මචං ලොකේෂන් තමා අපේ නියන් තියෙන නියන් සෙට් එකක් තියෙන ලොකේෂන් එක තියෙනවා. ඒකට දාගත්තාම ඔයගොල්ලන්ට ගිය හැකි. මං ලොකේෂන් එක ඔයගොල්ලන්ට එහෙම පෙන්නන්නම්. ඔයගොල්ලන්ට කියන්නේ ඒකේ අපිට ගියපු ගමන් මචං අපේ ගරාජ් එකේ වගේ දොර ඇරෙනවා ඔටෝ. ඊට පස්සේ අතපොට දාපුවාම අපිට ඕන විදියට මේක කරන්න මචං. අපි මේකට පාට දාමු රතු පාට ඈ. මේකට මං රතු පාට දාන්නම්. තව පාට ගැලපෙන පාට කමෙන්ට් කරන් යන්න ඈ. මේ වගේ මේ ගේම් එකෙන් තව එපිසෝඩ් ඕන නම් කමෙන්ට් එකක් දාන්න ඒකත්. මේ වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක ඉවර නෑ. බොඩි කලර් එකට මචං රෙඩ් දාමු. ග්ලාස් කලර් එක සුදු මචං. හෝන් එක අපි දෙක දාගමු බලන්න ලස්සනයි කියලා. අපි ඊට පස්සේ වීල් එක මචං අන්තිම වීල් එක දාගන්න එක ලස්සනයි. ඒක මං කලින් try කරලා තිනවා. ඉතින් රිම් එකේ කලර් එකත් රතුයි. මං දන්නවනේ. මං සස්පෙන්ෂන්ස් වීල් සයිස් දාන්නේ නෑ. මොකද සස්පෙන්ෂන්ස් දැම්මහම රෝද ලොකු වෙලා අර අපිට යන්න අමාරු වෙනවා. ස්ටිකරයක් ගහමු. ඊට පස්සේ ඉස්සරහෙන් ස්ටිකරය ගහමු. මේක සුපිරි. ඊට පස්සේ දාමු. ආ ඉතින් මේ ඉස්සරහට විතරක් ඇති. මගේ කලින් එකෙත් ඉස්සරහට විතරයි දාලා තිබ්බේ. ඊට පස්සේ අපි බ්‍රේක් කලර් එක, බ්‍රේක් කලර් එක ඉතින් මචං අපි බ්‍රේක් එක තමා බ්‍රේක් එක මචං මේ මොන මගුලක්ද බං දෙන්නේ ඈ. බ්‍රේක් එකේ මචං අපි දාන්නේ රේසින් බ්‍රේක් එක දාමු. අර වැදෙනවා සුපිරියට. ඉන්ස්ටෝල් කරමු නයිට් මෝඩ් එක. ඊට පස්සේ මචං තුන් පාට රතු පාට දාමු සුපිරියට. ඊට පස්සේ ඔයගොල්ලන්ට තව සස්පෙන්ෂන්ස් දානවා නම් දාන්න පුළුවන්. මං දැම්මේ නැත්තේ බං. ප්‍රශ්නේ තියෙන්නේ මං දැන් කොහේ හරි ගියා කියමුකෝ. යද්දි වංගුවක් ඇහුවොත් එහෙම ආ ඉතින් කෙල වෙලා යනවා වාහනේත් එක්ක රෝල් වෙනවා. පොලිසිය හදිසි හරි බැන්නොත් එහෙම මං ඉවරයි ඉතින්. මං පඩි පෙළ. අරගෙන ගිහිල්ලා පෙන්නන්න. මං දන්නේ කියලා නෑ. අතනට ගිහින් මිනිහෙක් වදිනවා. ඉස්සරහට මං වෙලා අරගෙන යන්න. ආවා. ඉස්සෙල්ලා මං ගාව තව කාර් තිබ්බා. එක කාර් එකයි මං සේව් ඉතින් මං ගරාජ් එකේ. ඒ කාර් එකත් අපි සේව් කරමු. අල්ලන් බලන්න. ඉස්සරහින් මට ඩ්‍රයිවිං වලට ලයිසන් එක නාමු. මේ වගේ තව වීඩියෝ නම් ඉතින් මං සබ්ස්ක්‍රයිබ් කරලා යා ගන්න. හරිද? එහෙනම් යාළුවනේ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් මේ ලස්සන කාර් එකයි මේ ලස්සන කාර් එක පොඩි. එහෙනම් මගේ චැනල් එක මේ වගේ තව වීඩියෝ මං ඉස්සරහට අරන් එන්න පොලිසිය අවුස්සගන්න වීඩියෝ. ඒ වගේ තව වීඩියෝ අරන් එන්නම් ඉස්සරහට. ඒ වීඩියෝ අරන් එන්න ඕන නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා තියාගන්න. එහෙනම් බ්‍රෝ අදට මං යනවා. බටා ටයි. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. हाँ मुझे बताओ बेटा, आज बहुत बोर हो रहा हूँ।